ඔයගොල්ලෝ හැමෝම මගේ channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩක් අයට ප්‍රශ්නයක් වෙලා තියෙනවා යටිපතුල් පැලෙන එක, අපි විලුඹ හරිය පැලෙන එක ගොඩක් අයට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අද ඒකට ක්‍රීම් එකක් හදාගන්න විදිය තමයි මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. ගොඩක් වෙලාවට මේ කකුල් පැලෙන්නේ අපේ ඇඟේ උෂ්ණය අධික වුණාමත් කකුල් පැලෙනවා. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට එක දිගට හිටගෙන හිටපුවාමත් කකුල් පැලෙනවා. ඒ වගේම තමයි අපේ ශරීරය තරබාරු වුණාම තෙල් ගන්න රිදිමිලත් මේ තත්ත්වය ඇති වෙනවා. ඒ වගේම සමහර අයට දියවැඩියාව, ඒ වගේම තයිරොයිඩ් රෝගී තත්ත්වයන් තියෙනවා නම් මේ තත්ත්වය ඇති වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි නුසුදුසු පාවහන් පැලඳවීම නිසාත් මේ තත්ත්වය ඇති වෙනවා. ඒ වගේම තමයි අපි කකුල් දෙක හොඳට පිරිසිදුව තියාගන්න ඕනේ. ඒවා අපිරිසිදු වුණාමත් අර වියලිසම් එකතු වෙලා කුණු දූවිලි එකතු වෙලත් මේ තත්ත්වයට බලපානවා, මේ තත්ත්වය ඇති වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ක්‍රීම් එක හදාගන්නේ කියලා. අපි බලමු ඒකට මොනවද අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා. අපිට ඒ සඳහා කොමාරිකා ජෙල් අවශ්‍ය වෙනවා. ඒ වගේම කැස්ටර් ඔයිල්. ගොඩක් අය මගෙන් අහලා තිබ්බා මොනවද මේ කැස්ටර් ඔයිල් කියන්නේ. ඇත්තටම මේක එඬරු තෙල්. මේ තියෙන එඬරු තෙල්. ඒ වගේම ගිතෙල්, ඔලිව් ඔයිල්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා තල තෙල්. මේ තියෙන තල තෙල්. ඒ වගේම වැස්ලින්. හරි, දැන් අපි බලමු කොහොමද මේ ක්‍රීම් එක හදාගන්නේ කියලා. ගිතෙල් තේ හැන්දක් දාගන්නවා මේ කප් එකට. ඊට පස්සේ එඬරු තෙල් තේ හැන්දකුත් දාගන්නවා. මේ ටික හොඳට මෙහෙම කලවම් කරගන්න. ඔලිව් ඔයිල් තේ හැන්දකුත් දාගන්න. ඒ වගේම තල තෙල් තේ හැන්දකුත් දාගන්න. කොමාරිකා තේ හැන්දකුත් අපි දාගමු. ඊට මේ ටික හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ වැස්ලින් තේ හැන්දකුත් දාගමු. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට මේ ටික කලවම් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ළඟ මේ වගේ පොඩි කප් එකක් තියෙනවා නම් ඒකට දාගන්න. දැන් අපි ක්‍රීම් එක හදාගෙන ඉවරයි. මේ තියෙන අපි අර හදාගත්ත ක්‍රීම් එක ඔයගොල්ලෝ මේ ක්‍රීම් එක යටිපතුල් වල ආලේප කරන්න කලින් හොඳට කකුල් දෙක සෝදලා හොඳට තෙත මාත්තු කරන්න ඕනේ. ඊට පස්සේ මේ ක්‍රීම් එක කකුලේ ආලේප කරලා යටිපතුල් වල ආලේප කරලා පොඩ්ඩක් වේලෙන්න විනාඩි 5ක් විතර තියලා මේස් දෙකක් දාලා ඔයගොල්ලන්ට නිදා ගන්න පුළුවන්.
ඒ වගේම කියන්න ඕනේ මේ ක්‍රීම් එක ඔයගොල්ලෝගේ කකුල් පැලිලා නැති වුණත් ඔයගොල්ලන්ට ආලේප කරන්න පුළුවන්. මේ ක්‍රීම් එක කකුලේ ආලේප කරාම යටිපතුල් වල ඔයගොල්ලන්ට හොඳට සිනිඳු සමක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ ක්‍රීම් එකක් හදලා ආලේප කරලා බලන්න. ඒ වගේ මේකේ රිසල්ට් එක මට කියන්න කොහොමද කියලා. ඒ වගේම මම මේ ක්‍රීම් එකට යොදාගත්ත අමුද්‍රව්‍ය වල බෙනිෆිට් ටික මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒවත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මේ ක්‍රීම් එක දවස් 15ක් විතර හදලා තියාගන්න පුළුවන්. ඉතින් එක දිගට මාසයක් විතර ඔයගොල්ලන්ට මේ ක්‍රීම් එක ආලේප කරන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට කකුල් වල පැලීම් නැති කරගන්න පුළුවන්. කකුල් පැලිලා නැත්නම් ඔයගොල්ලන්ට මේ ක්‍රීම් එක ආලේප කරලාම ඔයගොල්ලන්ගේ යටිපතුල් හොඳට සිනිඳු වෙනවා. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ ක්‍රීම් එකක් ගෙදරදී හදලා බලන්න කොහොමද කියලා ඒ වගේ රිසල්ට් එකක් මට කියන්න. ඒ වගේම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ලබන සතියේත් හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිරිනි දිසානායක.